අයිබෝන් ඔයාලා හැම දිනාටම යාළුවනේ. වෙල්කම් බෑක් ටු kalyanijayalath one kingdom channel. ඉතින් මං හිතනවා ඔයාලා හැම දිනාම හොඳින් ඇති කියලා. අද මං ඔයාලට අරගෙන ආවේ ගොඩක් දෙනාගේ ඉල්ලීම පරිදි කොහොමද අපි ෆිටඩ් ෂීට් එකක් පහසුවෙන් නිර්මාණය කරගන්නේ කියලා දෙන්න. ඉතින් මාත් එක්ක රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වනතුරු ඔයාලට පුළුවන් මේ ෆිටඩ් ෂීට් එක ලස්සනට නිර්මාණය කරගන්න. ඉතින් මේ සඳහා අවශ්‍ය කරන මිමි මං ඔයාලට දාලා තියෙනවා. ඒත් ගොඩක් වෙලාවට එක ඇඳවල් වල තියෙන මෙට්‍රස් වල සයිස් එක අනුව මිමි වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලා ගෙදර තියෙන ඔයාලගේ මෙට්‍රස් එක පාවිච්චි කරලා මම මේ කියලා දෙන ක්‍රමයට අනුව පුළුවන් ෆිටඩ් ෂීට් එකක් ලස්සන නිර්මාණය කරගන්න. මොකද ගොඩක් මෙට්‍රස් වල උස ප්‍රමාණය එක සමාන නැහැ. ඒ නිසා හැමතිස්සෙම ඔයාලා මෙට්‍රස් එකේ උස පළල හරියට අරගෙන ෆිටඩ් ෂීට් එක නිර්මාණය කරගන්න වෙනවා. ඒත් එක්ක මම මෙතන දාලා තියෙනවා flat sheets, dual covers, ඒ වගේම pillow cases වලට අවශ්‍ය measurements ප්‍රමාණයත්. ඉතින් ඔයාලට ඒකෙන් ප්‍රයෝජනයක් ලබා ගන්න පුළුවන් වෙයි කියලා මං හිතනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ මිමි ටික පොතක ලියා ගන්න. ඉතින් අවශ්‍ය වෙලාවෙදි ඔයාලට පාවිච්චියට ගන්න පුළුවන්. ඒත් එක්කම මම මේ ෆිටඩ් ෂීට් එක මහගන්න අද ඔයාලට කියලා දෙන්න යන්නේ පොඩි ප්ලාස්ටික් බොක්ස් එකක් ප්‍රයෝජනෙට අරගෙන. ඉතින් අපි හිතමුකෝ මේක මෙට්ටයක් කියලා. ඉතින් මේ විදිහට අපි මේ මෙට්ටයක් වගේ හිතාගෙන මේකට අවශ්‍ය කරන මිමි ටික ගමු. ඉතින් මම ඔයාලට ක්‍රම දෙකකට කියලා දෙනවා. මේ තමයි පළවෙනි ක්‍රමය. පළවෙනි ක්‍රමයට අපිට අවශ්‍ය වෙනවා දිග අඟල් 9යි, පළල අඟල් 6යි. ඒ වගේම මේ බොක්ස් එකේ උස අඟල් 3යි. ඉතින් මේ ක්‍රමයට අනුව අපිට මිමි ටික වෙන වෙනම ලියා ගන්න වෙනවා. ඉතින් මම මේ පෙට්ටියේ දිග ලියාගත්තා අඟල් 9ක්. ඒ වගේම මේ පෙට්ටියේ උස අඟල් 3යි එක පැත්තක. ඉතින් මේ හැම පැත්තකින් උස එක සමාන වුණාට අපි මිමි හදා ගන්නකොට පළවෙනි ක්‍රමයට අනුව 3 දෙකකුත් නැවත මෙහුම් වාසි සඳහා අඟල් 6කුත් එකතු කරගන්නවා. ඉතින් ඔයාලට පේනවා මම අවශ්‍ය උස ලියාගත්තා. ඊට පස්සේ 3 දෙකක් ලියාගත්තා. නැවත අඟල් 6ක් මේකට එකතු කරගන්න ඕන මෙහුම් වාසි සඳහා. දැන් අපි පළල සඳහා මිමි ගන්නකොට ඉස්සෙල්ලාම පළල ලියා ගන්න ඕනේ. මේ බොක්ස් එකේ පළල වෙන්නේ අඟල් 6යි. එතකොට උස මේ විදිහට දෙපැත්තේ තියෙන උස අපි මේකට එකතු කරගන්නවා. අඟල් 3 දෙපාරක් මේ විදිහට අපි එකතු කරගන්නවා. ඒන ගානට අපි නැවත අඟල් 6ක් එකතු කරගන්නවා මෙහුම් වාසි සඳහා. ඉතින් මේ ක්‍රමය ඔයාලා පාවිච්චි කරනවා නම් ඔයාලට ගන්න ඕනේ දිග සඳහා අඟල් 21ක්, පළල සඳහා අඟල් 18ක රෙදි ප්‍රමාණයක්. ඉතින් මෙතනදී පොඩ්ඩක් මේ ක්‍රමයේ දිග වැඩි නිසා මම ඔයාලට තවත් කෙටි ක්‍රමයක් කියලා දෙනවා. මේ ක්‍රමයේදී ඔයාලා කරන්න ඕනේ රෙද්දේ දිග ගන්නකොට මෙට්‍රස් එකේ දිග ගන්නකොට මෙන්න මේ විදිහට ටේප් එක තියාගන්න. ඔයාලා හිතන්නකෝ මේක පොඩි මෙට්ටයක් කියලා. දැන් මෙන්න මේ විදිහට මම දන්නවා මෙට්‍රස් එක මෙහෙම උස්සන්න බෑ. ඒ වුණාට ඔයාලා මේ විදිහට ටේප් එක තියලා මේ උසත් එක්ක මැන ගන්න. ඉතින් ඔයාලට පේනවා මම මෙහෙම තියලා මයින්කොට මට එනවා උස අඟල් 15ක්. එතකොට මේ මෙට්ටේ දිග ගන්නකොට මම උසත් ඒකට එකතු කරලා ගත්ත නිසා සම්පූර්ණ දිග වෙනවා මට අඟල් 15යි. මම ඒකට නැවත අඟල් 6ක් එකතු කරගත්තා. එතකොට මට අවශ්‍ය කරන දිග තමයි අඟල් 21. දැන් පළල ගන්නකොට මම කරන්නේ මේ විදිහටම උසත් එක්ක මම පළල ලකුණු කරගන්නවා. එතකොට මට ආවේ අඟල් 12යි. මම ඒකට අඟල් 6ක් එකතු කරගත්තා. එතකොට මට අවශ්‍ය මේ පළල වෙන්නේ අඟල් 18යි.
ඉතින් මං හිතනවා මේ ක්‍රමය තමයි ගොඩාක් පහසු. ඉතින් ඔයාලා කැමති ක්‍රමයකට පුළුවන් ඔයාලට අවශ්‍ය මිමි ටික සකස ගන්න. ඉතින් මේ සඳහා පතුරුමක් ඇත්තට අත්‍යවශ්‍ය නැහැ. හරිම ලේසියෙන් රෙද්ද කපා ගන්න පුළුවන්. ඉතින් වැදගත්ම දේ තමයි රෙද්දට අවශ්‍ය මෙෂර්මන්ට් ප්‍රමාණයත් ඒ වගේම අපේ මේ ෆිටඩ් ෂීට් එක මහන්න අවශ්‍ය රෙදි ප්‍රමාණයත් ගණනය කරගන්න එක. ඉතින් ඔයාලට රෙදි ගන්නකොට ඔයාලට පුළුවන් පළල රෙද්දෙන් වැඩි රෙදි වර්ග තියෙනවා 90 පළල 120 පළල ඒ වගේ පළල රෙද්දක් මේ සඳහා යොදා ගන්න. ඉතින් මම මේ අවශ්‍ය කරන මිමි ටික මේ විදිහට දිගයි පළලයි හදාගෙන කොලයක මේ විදිහට ඇඳගෙන තියෙනවා. මේ තියෙන ගත්ත පළල ඉතින් ඔයාලා දන්නවා දිග අපිට ආවේ අඟල් 21යි පළල ආවේ අපිට අඟල් 18යි. ඉතින් මේ තමයි අපි මතු පිට පේන මෙට්‍රස් එකේ දිග. ඔයාලා හිතන්නකෝ මේ මැද තමයි අපි දැන් ලකුණු කරන කොටස තමයි අපි මෙට්‍රස් එකේ අපි කලින් මේ මතු පිට. දැන් මේ විදිහට මම කඩිරි වලින් ඔයාලට ඇඳලා පෙන්වන කොටස තමයි අපි මෙට්ටයක් දකින්නකොට අපිට පෙනෙන මතු පිට කොටස. ඉතින් මේ මෙට්‍රස් එකේ පළලට අපිට ආවේ මෙහෙම වාසි නැතුව අඟල් 6යි දිග අඟල් 9යි. අපි හිතමුකෝ මේ බොක්ස් එක මෙට්‍රස් එකක් කියලා. ඉතින් එහෙම හිතාගෙන තමයි මම මේ විදිහට ගණන් ටික හදාගත්තේ. දැන් මේ පැත්තෙත් කඩේරි ටිකක් ගහගත්තාම අපිට මේ මෙට්‍රස් එකේ මතු පිට වඩාත් පැහැදිලිව පේනවා. ඉතින් මේ කොටස තමයි අපේ මෙට්‍රස් එකේ මතු පිට. අර වටේම තියෙන කොටස් තමයි අපි ගත්ත මැහුම් වාසේ. ඉතින් ඔයාලට මතකයිනේ අපි ගත්ත විදිහ. දැන් මම මේක මේ විදිහට හතරට ඉස්සෙල්ලා දෙකර නමාගෙන ඊට පස්සේ නැවත ඒක දෙකර නමා ගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ කෙරවලින් අඟල් 6 ලකුණු කරන්න. ඒ 6 ලකුණු කරලා මම නැවත මෙහෙම වාසි සඳහා අඟල් භාගයක් මේ විතර ලකුණු කරලා තමයි මේ කොටස කපලා ඉවත් කරන්නේ. ඉතින් ඔයාලා හිතන්නකෝ ඔයාලා රෙද්දෙම මේක කපනවා කියලා. එතකොට ඔයාලා මේක 6ක් ලකුණු කරන්නේ නැතුව 5 මාරක් ලකුණු කරගන්න. එතකොට මහල ඉවරනකොට මේක හරියටම 6ක් එනවා. මං හිතනවා ඔයාලට පැහැදිලි කියලා. දැන් මේ 6 ගත්ත නිසා මට මෙතන ඉඩ තියෙනවා මහෙන් වාසි වලට අඟල් භාගි අයින් කරගන්නත්. ඉතින් ඔයාලා ගොඩක් වෙලාවට මේ වගේ දේවල් බ්ලොක් වල කපන්න අවශ්‍ය නැහැ. මොකද හරිම ලේසියෙන් රෙද්ද හරි ප්‍රමාණය අරගෙන රෙද්ද මත කෙලින්ම ඔයාලට මේ විදිහට ෆිටර් ෂීට් එක කපා ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට මේ කියලා දුන්නේ ගොඩාක්ම පහසු ක්‍රමයක්. ඉතින් මේ ක්‍රමේ පාවිච්චි කරලා ඔයාලට පුළුවන් ඕනෑම සයිස් එකක මෙට්‍රස් එකකට ෆිටර් ෂීට් එකක් හදාගන්න. ඉතින් මම මේ ගත්ත රෙදි කොටසින් දැන් මේ බ්ලොක් එක පතුරම මම උඩින් තියලා මේක කපා ගන්නවා. ඉතින් ඔයාලට අවශ්‍ය රෙදි ප්‍රමාණය මං කිව්ව පරිදි එක එක සයිසස් අනුව වෙනස් වෙනවා. ඒත් එක්කම සුදුසු රෙදි වර්ග ගැන කතා කරනකොට කොටන් ප්‍රමාණය වැඩි රෙදි ගොඩක් හොඳයි. මම පාවිච්චි කරන්නේ පොලි කොටන්. ඉතින් ඔයාලා හොඳ කොටන් රෙද්දක් පාවිච්චි කරුවොත් ගොඩක් හොඳයි. මොකද මේ රාත්‍රී කාලේ ඉතින් මේ වගේ මෙට්‍රස් වලට ඇඳ ඇතිරි වලට ගොඩාක්
හොඳ කොටන් රෙදි නිසා අපේ ශරීරයට ගොඩක් හිතකර මේ රෙදි වර්ගයක් නිසා මේ කොටන් රෙදි පාවිච්චි කිරීමෙන් ඇත්තටම අපිට සුව පහසු නිින්දක් ලබා ගන්න පුළුවන්. දැන් ඔයාලා කරන්න ඕනේ මේ කෝනස් ටික මේ විදිහට මහුම් වාසි භාගයක් තියලා මහ ගන්න එක. ඉතින් ඔයාලට ඕලොක් මෙෂිමක් තියෙනවා නම් ඕලොක් කරගන්න. මෙතනදී ඉලාස්ටික් කොටස් ඔයාලට පොඩි කොටස් 4ක් දාගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් වටේටම දිගටම ඉලාස්ටික් එකක් දාගන්නත් පුළුවන්. ගොඩක් වෙලාවට අපි මහපු මේ ෆිටඩ් ෂීට් ගන්නකොට ඉතින් එයාලා ගොඩක් වෙලාවට මේ ඉලාස්ටික් දාලා තියෙන ප්‍රමාණය හරි අඩුයි. ඉතින් මේ කෝනස් වලට විතරයි එයාලා ඉලාස්ටික් දාන්නේ. ඉතින් මේ විදිහට කෝනස් මහගෙන ඔයාලට පුළුවන් අඟල් 3ක් 4ක් වැඩිපුර හිටින්නට. මේ විදිහට අපි හිතමුකෝ මම මෙතනදී අඟල් 4ක් දිග ඉලාස්ටික් කෑලි 4ක් කපාගත්තා කියන්නකො. එතකොට අඟල් 4යි කියන්නේ දෙපැත්තට එක තිබ්බහම අඟල් 2යි. එතකොට ඔයාලා මේ කෝනස් වලට මේ 4 තියලා මහ ගන්න පුළුවන් දෙක දෙපැත්තට හිටින්නට. එහෙමත් නැත්නම් වටේටම පුළුවන් ඉලාස්ටික් එකක් තියලා මහ ගන්න. මෙන්න මේ විදිහට මහ ගන්න පුළුවන්. ඉස්සලාම කෝනස් ටික මහලා ඊට පස්සේ මේකට අවශ්‍ය වාටිය මහලා තමයි අපි ඉලාස්ටික් ඇතුල් කරගන්නේ. ඉතින් මම අද ඔයාලට මහලා පෙන්නන්නේ වටේටම ඉලාස්ටික් එක දාලා. ඉතින් ඔයාලට පුළුවන් ව්‍යාපාරයක් වගේ කරනවා නම් ඉතින් ගොඩාක් ඉලාස්ටික් ප්‍රමාණයක් පාවිච්චි කරන්න එපා. එතකොට ඔයාලට එච්චර ලාභයක් ලබා ගන්න අමාරු වෙයි. ඉතින් ඔයාලා ඒ වගේ අවස්ථාවකදී මේ 4 කොනට විතරක් ඉලාස්ටික් දාන්න. ඉතින් Tamanටම කියලා ගෙදර මහ ගන්නව නම් ඔන්න ඔයාලට පුළුවන් මේ ඉලාස්ටික් වටේම දාලා උනත් මහ ගන්න. මොකද එතකොට කල් පැවැත්මත් වැඩි වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් කැමති නම් පින් ගහගෙන මහ ගන්න. එහෙමත් නැත්නම් කෙලින්ම මහ ගන්නත් පුළුවන්. ඉතින් මතක් කරලා මේ මැස්ම පටන් ගන්නකොට අවසන් කරනකොට දෙපාර තුන් පාරක් එක තැන මහන්න අමතක කරන්න එපා. විශේෂයෙන් මේක නිතර පාවිච්චි කරන දෙයක් නිසා නිතර සෝදන දෙයක් නිසා අපි ඒ මහුම් ප්‍රමාණය පිළිවෙලට මහ ගන්න ඕනේ. පාවිච්චි කරන නූල් තරමක් ශක්තිමත් වුණොත් ගොඩක් හොඳයි. ඉතින් මේ විදිහට කෝනස් 4 මහගෙන ඔයාලට පුළුවන් අඟල් භාගයක් ඇතුළට හිටින්න නමලා නැවත ඒක අඟල් භාගයක් උඩින් නවලා මහලා ඔයාලගේ ඉලාස්ටික් එකේ ප්‍රමාණයට වඩා චුට්ටක් වැඩිපුර වාටි මහ ගන්න. ඉතින් මං ගන්න ඉලාස්ටික් ප්‍රමාණය ගොඩක් පළලින් අඩුයි. ඉතින් ඔයාලට මහුම් වාසි ඔක්කොම එකක් හිටින්න මහ ගන්න පුළුවන්. ඉතින් මං ඔයාලා දැක්ක මං මහුම් වාස් සඳහා අඟල් 6යි එකතු කරගත්තේ. අපි හිතමුකෝ ඔයාලා සුපර් හරි කින් සයිස් හරි වෙන ලොකුම සයිස් එකේ මහනවා කියලා ඔයාලට පුළුවන් මේ අඟල් 6 වෙනුවට ඕන අඟල් 8ක් වුණත් එකතු කරගන්න. ඉතින් ඔයාලා පාවිච්චි කරන ඒ මහුම් වාසි වැඩි වෙන තරමට මේ ඇතුළට යන රෙදි ප්‍රමාණය වැඩි වෙනවා. ඉතින් ගොඩක් අවශ්‍ය වෙන්නේ නැහැ. හැබැයි එතකොට රෙද්ද හොඳට පිළිවෙලට හිටිනවා. නිතර ගැලවෙන්නේ නැහැ. ඉතින් ඔයාලා හැමතිස්සෙම මේ 6ක් අනිවාර්යයෙන්ම යොදා ගන්න. ඊට වඩා වැඩිපුර උනත් ඔයාලට යොදා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපි වාටි මහ ගමු. මහ ගන්නකොට අනිවාර්යයෙන්ම අඟලක් ඔයාලා හිදසත් තියාගන්න. මොකද අපි ඉලාස්ටික් එක දාගන්න. ඉතින් මේ සිදුරෙන් අපිට පුළුවන් අපිට අවශ්‍ය කරන ඉලාස්ටික් එක දාලා රැලි ටික හදාගෙන ඊට පස්සේ මේ සිදුර මහ ගන්න පුළුවන්. ඇත්තටම මේ ෆිටර් ෂීට් එකක් මහ ගන්න යන්නේ හරිම අඩු වෙලාවක්. ඒ වුණාට ඔයාලා පළවෙනි වතාවට කරනවා නම් පොඩ්ඩක් කාලය අරගෙන මිමි ටික හරියට සකස ගන්න. ඉතින් මං කියලා දුන්න ක්‍රමේ පාවිච්චි කරුවොත් ඔයාලට අනිවාර්යයෙන්ම වරදින්න ක්‍රමයක් නැහැ. මොකද මං හරිම පහසුවෙන් ඔයාලට මේ ක්‍රම දෙක කියලා දුන්නේ. ඉතින් මං හිතනවා වරදින්න විදිහක් නැහැ. ඒත් ඔයාලට මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් මේ සඳහා කමෙන්ට් බොක්ස් එකේ දාන්න.
ඉතින් මන් දන්නවා ගොඩක් දෙනාගේ ඉල්ලීම් තියෙනවා යුනිෆෝම් අහලා දෙන්න කියලා දෙන්න තියෙනවා. ඒත් එක්කම ෆ්ලයි zip invisible zip ඉතින් මට පුළුවන් විදියට ඔයාලගේ ඉල්ලීම් මම ඉටු කරන්න උත්සාහ කරනවා. ඉතින් වෙනදා වගේම දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න. ඔයාලට කැමති වීඩියෝස් මම ඉදිරියේදී දානවා. තව ගවුම් විලාසිතා ගොඩක් අරගෙන ඉන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒත් එක්කම ඉදිරියේදී මම ඔයාලට දානවා පුංචි ළමයිගේ මූලික ඇඳුම් වලට මූලික පතුරුම හදාගන්න විදිහත්. වැඩිහිටිය අයගේ ප්‍රින්සස් ලයින් ගවම මම කියලා දීලා තියෙනවා. ඒ ලයින් ගවමට බ්ලොක් එක හදාගන්න විදිහත් මම කියලා දෙනවා. ඉතින් දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න. ඔයාලට පුළුවන් මහුම් සම්බන්ධව ලොකු දැනුමක් මේ වීඩියෝස් තුලින් ලබා ගන්න. ඉතින් මේ විදිහට දාගත්ත ඉලාස්ටික් එක හරියට තියාගෙන හොඳින් මහගන්න. විශේෂයෙන් මේක අපි නිතර පාවිච්චි කරන නිසා දෙපාරක් තුපාරක් හොඳට මහගත්තොත් හොඳයි. දැන් අපි මේ විදියට අපිට හදාගත්ත රැලි ටික සමබර වෙන්න හැමතැනටම දාලා අර සිදුරත් හොඳින් මහගන්න. ඉතින් ඔයාලා දන්නවා සමහර වෙලාවට කාලයක් යනකොට අපි මේ මහන පිටර් ෂීට් වල ඉලාස්ටික් බුරුල් වෙලා ඒක ගොඩක් ඇදෙන්න පුළුවන්. එතකොට ඔයාලට පුළුවන් නැවත ඉලාස්ටික් එකක් දාගෙන කාලුත් විදියට ප්‍රයෝජනෙට ගන්න. දැන් අපි මේක මහගෙන ඉවරයි. ඉතින් මං හිතනවා ඔයාලා යම් දැනුමක් මේ වීඩියෝ එකකින් ලබා ගන්න ඇති කියලා. ඉතින් ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් දාන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා වෙනදා වගේම. ඉතින් නැවතත් ඔයාලා හැම දිනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින් මම ඔයාලා හමු වීමට බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලට පේනවා මේක ලස්සනට අපි මහගත්තා. ඉතින් ඔයාලටත් පුළුවන් මටත් වඩා ලස්සනට මේ වගේ පිටර් ෂීට් එකක් මහගන්න. ඉතින් යාළුවනේ ඔයාලා හැම දිනාටම ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට. ඉතින් ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්. Thank you so much for watching my video. Take care. Please don't forget to subscribe to my channel and like and share with others. Thank you. Take care. Bye bye.